හොඳයි. අද අපි Revit වල පළවෙනි පාඩම විදිහට Revit වල settings හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ ඔයාලට. ගොඩක් අයට මේක තමයි කරගන්නම බැරි. මොකද මුලින්ම settings හදාගෙන ඉන්න ඕනේ අපි ඉස්සරහට project එක ගෙනියනකොට. මොකද මුලින් settings හදාගත්තේ නැත්නම් මගදී වෙන වැරදි වලට හේතුව හොයාගන්න බැරි වෙනවා. ඒ නිසා අපි මුලින්ම කොහොමද settings හදාගන්නේ කියලා බලමු. මුලින්ම අපි new project එකක් open කරන්න ඕනේ. ඒකෙන් ගන්න ඕනේ template එක තමයි architectural template එක. ඊට පස්සේ අපිට project එක මෙන්න මේ හරියේ save කරගන්න ඕනේ නම් ඔයාලා නිතර කරන වැඩක් නම් අපිට project එක දාන්න පුළුවන්. නැත්නම් වෙන කොහේ හරි save කරලා පස්සේ කරන project එකක් නම් අපිට project template එක දාලා okay කරන්න පුළුවන්. එතකොට අපිට අලුතින්ම ටෙම්ප්ලේට් එකක් පේජ් එකක් නිර්මාණය වෙලා එනවා. අපි ඒකේ ආව කියලා අපි ඒ ගමන්ම අපි අපේ ප්ලෑන් එක ඩිසයින් කරන්න පටන් ගන්න නෑ. මොකද එතනක් තියෙනවා අපිට settings හදාගන්න. අපි settings කියන්නේ අපි දිග පළල ගන්න ඕනි මීටර්ද නැත්තම් අඩි අඟල් වලින්ද කියන එක තමයි මෙතනදී හදන්නේ. ඒකට අපි manage ගිහින් additional settings ගිහින් temporary dimension ගිහිල්ලා අපිට මෙතන තියෙනවා settings වගේක්. ඒකෙන් walls face දාන්න, door and window opening දාන්න. ඊට පස්සේ project unit වලින් අපිට දිග අඩි වලින්ද නැත්නම් මීටර් වලින්ද කියන එක තමයි මෙතනදී අපි හදාගන්නේ. එතකොට අපි මෙතනදී length එක විදිහට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාලට අඩි අඟල් වලින්ද ඕනේ නැත්නම් මිලිමීටර්ස් වලින්ද මීටර්ස් වලින්ද කියන එක ඔයාලා සිලෙක්ට් කරගන්න. මම මෙතනදී අඩි අඟල් වලින් දෙනවා. එතකොට අපි අඩි අඟල් ආවහම මෙතනින් අපි කුඩාම එක තමයි තෝරගන්නේ. එතකොට අපිට අඳිනකොට කුඩාම ඩයිමෙන්ෂන් එකක් වුණත් ගන්න පුළුවන්. අපි කියමු අඩි නිවසක පළල අඩි 23යි අඟල් 3ක් ගත්තොත් කියලා අපිට එතකොට අපි අඩි වලින්ම දීලා තිබුණොත් අපිට එන්නේ 23 ඊළඟට 24 එහෙම. ඒ නිසා අපි 23යි අඟල් 3 ගන්න නිසා අපි මෙතන කුඩාම ඒ විදිහට අඟල් 1 දෙන්න ඕනේ. දීලා ඕකේ කරන්න. ඊට පස්සේ අපි settings වලින් angle එක හදා ගන්න ඕනේ. angle එකේදී decimal degrees තියෙනවා. ඒක හරිය අපි මෙතනින් 0 දෙන්න ඕනේ. ඒක ඕකේ කරන්න. ඊළඟට slope එක හදා ගන්නකොටත් අපි මෙතනින් decimal degrees දෙන්න ඕනේ. ඒක ඔටෝ 0 එනවා. ඕකේ කරලා settings okay. ඔන්න ඔය ටික තමයි settings වලදී අපි plan එක අඳින්න පටන් ගන්නට පෙර කරන්න ඕනේ දේවල් ටික. ඊළඟ දවසේ අපි wall settings කොහොමද කරන්න කියලා බලමු. සුබ දවසක්.